Hi යාළුවනේ welcome to my YouTube channel. subscribe කරලා නැත්නම් දැන්ම පහත තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දාගෙන තියාගන්න මම දාන වීඩියෝ එක ඔයාලා ළඟටම notification එක මාර්ගයෙන් කාටත් වලින් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ සල්ලි හොයන්න පුළුවන් application එකක් ගැන. ඉතින් මේ application එක ඔයාට මගේ description එකට ගිහින් ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකෙන් ගිහින් ඔයාලා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. මම පෙන්නන්නම් ඔයාලට app එක මොකක්ද කියලා දැන්. ඉතින් යාළුවනේ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මෙන්න මේ app එක ඔයාලා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. දැන් මම මේ විදිහට මගේ ෆෝන් එකට මේ app එක ඉන්ස්ටෝල් කරගන්නවා. මෙගාබයිට් 14ක තමයි MB 14ක් තමයි මේ app එක වෙන්නේ. මෙතන 4.1ක රේෂන් එකක් තියෙනවා මේ app එකට. ඉතින් මේ app එක ගොඩක් හොඳ application එකක්. හොඳට withdraw ගෙවනවා. මම මේ විදිහට මගේ ෆෝන් එකට මේ app එක ඉන්ස්ටෝල් කරගන්නවා. ඔයාලත් ඔයාලා ෆෝන් එකට මේ app එක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් යාළුවනේ ෆෝන් එකට app එක ඉන්ස්ටෝල් කරන ගමන් open දෙන්න. open දුන්න ගමන් වෙනම ඔයාලා ඉන්ටර්ෆේස් එකකට ගිහින් මෙතනින් allow දෙන්න. මෙතන next දෙන්න. එතනින් next දෙන්න. next get start දෙන්න. access දෙන්න. එතන sign up වෙන්න ඕනේ. අපි ඉස්සෙල්ලා මුලින්ම මේ app එකට අපි sign up වෙන්න ඕනි. මෙන්න මෙතනින් ඔයාලගේ user name එකක් දෙන්න. හොඳ user name එකක්, ඔයාලා full name එකක්, වැඩ කරන email එකක්, strong password එකක් දෙන්න. symbol ඒ වගේම අංක capital simple දාලා ඔයාලා මෙතනට password එකක් දෙන්න. හොඳ වැඩ කරන email එකක් දෙන්න ඔයාලා. ඔක්කොම complete කරගෙන මෙතන sign up කියන එක දෙන්න. මම මේ විදිහට මගේ මේ ටික filter කරගන්නවා. ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදිහට මගේ ඇත්ත details දීලා මම මේ app එකට sign up වුණා. මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ. ඉස්සල්ලාම sign up වුණ ගමන් ඉතින් යාළුවනේ මෙන්න මේවට ඔයාලා හැම එකකම next දෙන්න. next
දීගෙන යන්න. ඉතින් මම මේ හැම එකම ගැනම ඔයාලා ගැන කතා කරනවා. ඒක නිසා ඔයාලා next දීගෙන යන්න. ඉතින් මේකෙන් කරන්න තියෙන ස්පීන් කරලා YouTube වීඩියෝ බලලා සල්ලි ගන්න. මෙයාලා මේ app එකට join වෙනකොට daily income එකක් ගෙවනවා. ඔයාලට පේනවා ඇති මෙතන මේ daily income එකක් ගන්න පුළුවන්. මෙයාලා හැම දවසකම අපිට daily income එකක් දෙනවා. මේ අතන මේකෙන් points තමයි හොයන්න තියෙන්නේ. දැන් මට points 20ක් ගන්නුනා. මම මේ app එකට sign up වෙලා පළවෙනි දවසේ මේක install කරපු ගමන් හැම දවසකම මේ app එකට join වෙනකොට මෙයාලා points ගාණක් ඔයාලගේ wallet එකට දෙනවා. ඒවා ගන්න මේකේ offer complete කරලත් ඔයාලට මුදල් හොයන්න පුළුවන්. app install කරන්න තමයි තියෙන්නේ. app install කරන්න game play කරන්න වගේ තමයි තියෙන්නේ. මේ points තමයි ඔයාලට හොයන්න තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් points හොයන විදිය. ඉතින් යාළුවනේ ඔයාලා offer කියන එක click කරලා මෙන්න මේකට ආපු ගමන් මම ගියේ විදියටම කරන්න. ඉතින් පළවෙනි එක install කරපු ගමන් ඔයාලට point 40ක් ඔයාලගේ wallet එකට add වෙනවා. මේක පොඩි වැඩ තියෙන්නේ. game එකක් ඔයාලා phone එකට install කරලා 416ක් point 1000 ගාණක් තියෙනවා. 1920ක් තියෙනවා points. අන්න ඒ වගේ points තමයි අපිට හොයන්න තියෙන්නේ. මම දැන් ඔයාලට පෙන්නන වීඩියෝ බලලා සල්ලි වෙන කොහොමද කියලා. ඇත්තටම මට අද වීඩියෝ බලන්න බැරි වෙයි. මොකද මම අද තමයි මේකට sign up join උනේ. මට හෙට ඉඳලා වීඩියෝ බලන්න පුළුවන් මේකේ. මෙන්න මේ තුන් එකේ තියෙන view කියන එක ක්ලික් කරලා ඔයාලට පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ක්ලික් කරලා ඔයාලට මෙන්න මේ wheel එක කරකව ගන්න පුළුවන්. ඒකෙමුත් ඔයාලට point තමයි ඇඩ් වෙන්නේ. මේ point 100 5 15 25 අන්න ඒ විදිහට මම දැන් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් මේකේ ප්ලේ වෙනවා. ඉතින් මම දැන් ඇඩ්වර්ටයිස්මන්ට් එක ප්ලේ වෙන්න දාලා තියෙනවා. watch video එක ක්ලික් කරලා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලා ගන්න පුළුවන්. ඇඩ්වර්ටයිස්මන්ට් එක බලලා අපිට මේකේ පොයින්ට් ගානක් ඇඩ් කරගන්න පුළුවන් වීල් එක කරකවලා. ඉතින් මගේ දැන් ඇඩ්වර්ටයිස්මන්ට් එක ඉවර වෙන්නේ. ඉවරන ගමන් ඔයාලට මේ වීල් එක කරකවන්න පුළුවන්. අර ඇඟිල්ලෙන් පෙන්නන්නේ. අර උඩම පෙන්නන්නේ ඇඟිල්ලෙන්. අන්න ඒක කරකවන්න ඕනේ. මේක දැන් මම කරකවුවා. අපි බලමු මට පොයින්ට් කීයක් ඇඩ් වෙනවද කියලා. මගේ wallet එකට පොයින්ට් ගානක් ඇඩ් වුණා. තව මම watch video ක්ලික් කරලා තව එකක් බලන්න. හරි මම ඔයාලට පෙන්නන්නම් මේක withdraw ගන්න විදිය. point 1000ක් ඔයාලට ඩොලර් එකක withdraw ගන්න පුළුවන් PayPal වලට. point 1000ක් තමයි ඩොලර් එකක් කියන්නේ.
ඉතින් මේකේ ඔයාලට දවසින් පොයින්ට් 1000ක් ඔයාලා විත්ඩ්‍රා ගන්න පුළුවන් PayPal වලට ඩොලර් එකක. ඉතින් මම දැනට කොයින් 30ක් මේ විනාඩි 3ක් විනාඩි ගානක් ඇතුළත පොයින්ට් 30ක් හොයාගත්තා. ඉතින් මම කියන්නේ මේ ඇප්ලිකේෂන් එකට ජොයින් වෙලා ඔයාලා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන සයින් අප් වෙලා මේකේ වැඩ කරගෙන යන්න කියලා. ඉතින් මේක ගොඩක් හොඳ ඇප්ලිකේෂන් එකක්. දවසින් ඔයාලට විත්ඩ්‍රා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළින් රතු පාට subscribe බටන් එක click කරලා තියාගන්න. මම ගිහින් එන්නම්. සුබ දවසක්.